Are you ready? 갑자기 내게 나타나준 너. 난 아무 말도 할 수가 없었지. 첫눈에 반한다는 이야기가 널 보는 순간 이해가 됐어. 매번 야야야야야 불러 널 야야야야 내 맘을 고백하려고 타이밍만 보는 나. 그런 나를 넌 보며 왜 그러냐고 묻네 너 때문에. Flight to Seoul at gate 44. Please be sure and present flights. hello. අද ගොඩක් ස්පෙෂල් දවසක්. ගොඩ කාලයක් ඉඳලා බලාගෙන ඉඳපු ට්‍රිප් එකක් තමයි අද මම යන්නේ. මේක පැය 11මාරක දිග ජර්නි එකක්. ඒ වගේම මේක තමයි මගේ පළවෙනි සෝලෝ ෆ්ලයිට් එක. ටයිටල් එකේ තිබ්බා වගේ මම යන්නේ සවුත් කොරියා වල සෝල් වලට. මම හෙල්සින්කි වල ඉඳන් ෆින්එයා තමයි ෆ්ලයි කරන්නේ. තනියම ගොඩ වෙලාවක් ෆ්ලයි කරන්න උන නිසා මේ වගේ දේවල් වලින් තමයි ඉතින් මම මාව එන්ටර්ටේන් කරගත්තේ. ටික වෙලාවකින් ඩිනර් එක සර්ව් කරා. මේව තමයි ඉතින් කන්න ලැබුණේ. ඊට පස්සේ මම හොඳටම නිදාගත්තා. ලෑන්ඩ් කරන්න කිට්ටු වෙලා ආයිත් ස්නැක් එකක් ලැබුණා. Finally, after 11.5 hours, මම සෝල් වල ලෑන්ඩ් කරා. මේ තියෙන්නේ ඉන්චියොන් එයාපෝට් එක. ලෑන්ඩ් කරපු ගමන් මුලින්ම ගිහිල්ලා හොයාගත්තේ මෙන්න මේ බනානා මිල්ක් එක. K-dramas වල හැමතිස්සෙම දැක්කට එදා තමයි ඉතින් first time try කරේ. සෝලෝ ෆ්ලයි කරාට මේ ට්‍රිප් එක අපේ ළඟම යාළුවෝ ටිකක් ප්ලෑන් කරපු ට්‍රිප් එකක්. යුනිවර්සිටි කාලේ එකටම හිටපු අපි සෙට් එකේ ඩ්‍රීම් එක උනේ කවදා හරි සවුත් කොරියා එකට ට්‍රැවල් කරන එක. ඒ කාලේ එකම කාමරේ හිටියත් අපි දැන් ලෝකෙ එක එක තැන්වල ඉන්නේ. ඉතින් මම මේ මෙයාලාව දකින්නේ අවුරුදු 2කට විතර පස්සේ. එයාපෝට් එකෙන් එළියට යන්න කලින් අපිට කරන්න වැඩ ටිකක් තිබුණා. අපි මෙතනින් තමයි eSIM එකක් and Wi-Fi router එකක් ගත්තේ. අපේ recommendation එකේ eSIMs ගන්න මොකද router එකේ සමහර තැන්වල signals නැහැ. තව charge කරන්නත් ඕනේ. ඊළඟට අපි ගත්තේ climate card එක. ඒකත් එයාපෝට් එකේ තියෙන මෙන්න මේ convenience store එකෙන් ගන්න පුළුවන්. එතනින්ම එක reload කරගත්තාම public transportation වලට ඒ card එක use කරන්න පුළුවන්. අපි සෝල් පාස් එක ඔන්ලයින් ඕඩර් කරලා තිබුණේ. ඒක කලෙක්ට් කරගන්න තිබුණේ එයාපෝට් එකෙන්මයි. සෝල් පාස් එකෙන් අපි බලන්න යන attractions වල entrance fees, wave off සහ discounts ගන්න පුළුවන්. ඒ සයිට් එකට ගියාම ඔක්කොම in detail ඒගොල්ලෝ විස්තර කරලා තියෙනවා. ඒ link එක මම description box එකේ mention කරලා තියෙනවා. දැන් අපි මේ යන්නේ එයාපෝට් එකේ ඉඳලා සෝල් සිටි එකට යන train එක ගන්න. ඒකට එයාපෝට් එක ඇතුළෙන්ම access තියෙනවා. ට්‍රේන් ලයින් එකට access තියෙන entrance එක ළඟින් අපිට tickets purchase කරන්න පුළුවන්. This is a disposable transportation card printout machine. Please select arriving station. Please select the number of tickets and press the payment button. One ticket. Please insert cash or card. ඔයාලා climate card එකක් එයාපෝට් එකේදී already purchase කරා නම් ආයිත් ticket එකක් ගන්න ඕනි නැහැ. ඒ card එක scan කරලා train එකට access කරන්න පුළුවන්. අපි ගියපු දවසේ train එක fully crowded.
අපිට හිටගෙන තමයි ගොඩක් දුර යන්න උනේ. මේක තමයි අපි සෝල් වල නැවතිලා හිටපු ප්ලේස් එක. මේක ලොකේෂන් එක බැලුවොත් ගොඩක් තැන්වලට ගොඩක් ඇක්සෙසිබල් ලොකේෂන් එකක්. ෆැසිලිටිස් පැත්තනුත් හොඳයි. ඇටච් බාත්රූම්, AC, වොෂින් මැෂින්, මයික්‍රෝවේව් වගේ දේවලුත් මේක ඉන්ක්ලූඩ් වෙලා තිබුණා. හැබැයි අපි බුක් කරනකොට නෝට් කරේ නැහැ මේකට එලිවේටර් එකක් නැහැ කියලා. අපි බුක් කරපු රූම්ස් දෙකම තිබුණේ ෆස්ට් ෆ්ලෝර් එකේ. ඉතින් අපේ ලොකු ලගේජස් ස්ටෙයාකේස් එකේ ගෙනියන්න ගොඩක් අමාරු වුණා. අපි එනකොට ටිකක් රෑ වුණ නිසා අපි මුලින්ම කරේ ඩිනර් එක ගන්න තැනක් හොයාගෙන යන එක. මේ රෙස්ටොරන්ට් එක අපි නැවතුණු තැන ඉඳලා වොකින් ඩිස්ටන්ස් තමයි තිබුණේ. ඒකේ ගොඩක් ලෝකල්ස්ලාත් හිටියා. හැබැයි අපිට කොරියන් ෆුඩ්ස් නම් try කරන්න උනේ නෑ මෙතන. හැබැයි මෙතන ෆුඩ් ක්වොලිටි එක නම් ගොඩක් හොඳයි. ඊළඟ දවසේ උදේම ඉඳලා අපි බුක් කරපු ටුවර් එකක් තමයි තිබුණේ. ඒක තමයි අපි ගොඩක් ආසාවෙන් බලාගෙන හිටපු DMC ටුවර් එක. ඔයගොල්ලෝ දන්නවා ඇති DMC යනවා නම් අනිවාර්යෙන් ටුවර් කම්පැනි එකක් එක්ක ටුවර් එක බුක් කරන්න ඕනි. තනියම යන්න බෑ. අපි Klook හරහා තමයි ටුවර් එක බුක් කරේ. මේ තමයි අපේ ටුවර් ගයිඩ්. එයා හරිම ෆ්‍රෙන්ඩ්ලි සහ එයා අපිට හැමදේම හරිම ලස්සනට එක්ස්ප්ලේන් කරා කොරියන් හිස්ටරි එකත් එක්කම. Are you ready? අපේ ෆස්ට් ස්ටොප් එක උනේ ඩීමිලිටරයිස් zone එකේ සවුත් කොරියාවල සදර්න් මෝස්ට් පොයින්ට් එක. එතනදී අපි මේ ෆ්‍රීඩම් බ්‍රිජ් එක දැක්කා. කොරියන් වෝ එක කාලෙදී ප්‍රිසනර්ස්ලා එක්ස්චේන්ජ් කරගන්න තමයි මේක යූස් කරලා තියෙන්නේ. මෙතන තියෙන තව මේන් ලෑන්ඩ්මාර්ක් එකක් තමයි ස්ටීම් ලොකොමොටිව් එක. ඒක කොරියන් වෝ එකේ ඉම්පැක්ට් එක පෙන්වන සිම්බල් එකක් වගේ. වෝ එකට කලින් මේ ට්‍රේන් එක නෝත් කොරියා සවුත් කොරියා ඒරියාස් දෙකේ ට්‍රැවල් කරපු ට්‍රේන් එකක්. වෝ එකත් එක්ක මේක ඩීරේල්ඩ් වෙලා අබන්ඩන්ට් වෙලා තියෙනවා DMC zone එකේ. මේ DMC zone එකේදී අපිට ෆීල් උනේ ලෝකෙ කොතන වෝ එකක් තිබ්බත් ඒ හැම වෝ එකකින්ම අන්තිමට දුක් විඳින්නේ අසරණ මිනිස්සු කියන එක. අපේ ඊළඟ ස්ටොප් එක උනේ third infiltration tunnel එක. මේ ටනල් එක නෝත් කොරියා විසින් 1970 රහසිගතව සවුත් කොරියා වලට පාස් එකක් විදියට බිල්ඩ් කරපු ටනල් එකක්. ඒ වගේ බිල්ඩ් කරපු ටනල්ස් ගොඩක් තියෙනවා. සමහර ඒවා තාම හොයාගෙනත් නැහැ. මේ ටනල් එක විතරයි හැබැයි පබ්ලික් ඕපන් කරලා තියෙන්නේ. මේ ටනල් එක ඉන් ටෝටල් කිලෝමීටර් 1.6ක් වගේ දිගයි. මීටර් 73ක් අන්ඩර්ග්‍රවුන්ඩ් යනවා. හැබැයි විසිටර්ස්ට එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් මීටර් 265ක් වගේ විතරයි. එතනින් එහාට ඒක බ්ලොක් කරලා තියෙන්නේ. ටනල් එක ඇතුලේ වීඩියෝස්, ෆොටෝස් කිසිම දෙයක් පර්මිට් කරලා නැහැ. කිසිම දෙයක් ඇතුලේ ගෙනියන්න දෙන්නෙත් නැහැ. අපේ ෆයිනල් ස්ටොප් එක උනේ ඔබ්සර්වටරි බිල්ඩින් එක. මෙතනදී අපිට නෝත් කොරියා ගොඩක් ක්ලෝස්ලි බලා ගන්න පුළුවන් වුණා. ඒක හරිම මෙමරබල් මොමන්ට් එකක්. DMC ටුවර් එකෙන් පස්සේ දවසේ ඉතුරු කාලය අපි සෝල් සිටි එක එක්ස්ප්ලෝර් කරා. අපි දැන් මේ ඇවිත් ඉන්නේ මයොන්ග්ඩොන් මාකට් එකට.
අපේ මීළඟ ස්ටොප් එක උනේ නක්සන් පාර්ක් එක. අපේ බස් ස්ටොප් එක තිබුණේ යුනිවර්සිටි එකක් ළඟ. එතනින් බැහැලා ටිකක් ඇවිදගෙන යන්න ඕනේ මේ යුනිවර්සිටි නේබර්හුඩ් එකේ නක්සන් පාර්ක් එකට යන්න. මේ වගේ ලෝකල් ටවුන්ස් වල ඇවිදගෙන යන එකත් කොරියාවල ගන්න පුළුවන් වෙනමම එක්ස්පීරියන්ස් එකක්. නක්සන් පාර්ක් එක කියන්නේ එලිවේටඩ් පාර්ක් එකක්. ඒ පිහිටීම නිසා මේ පාර්ක් එකේ ඉඳලා අපිට සෝල් වල ලස්සන පැනරොමික් වීව්ස් බලා ගන්න පුළුවන්. පාර්ක් එකේ ඉඳලා අපි ඊළඟට යන තැනට යන්න ටැක්සි එකක් තමයි යූස් කරේ. ගෲප් එකක් විදියට ටැක්සිස් යූස් කරන එකත් මෙහි චීප් ඔප්ෂන් එකක්. හවස සන්සෙට් එක බලන්න තමයි අපි මේ ප්ලේස් එක සිලෙක්ට් කරේ. Han River එක තමයි ඔයගොල්ලන්ට මේ පේන්නේ. Han River එක අයිනෙම තමයි මේ පොඩි රාමෙන් ෂොප් එක තියෙන්නේ. මෙතන රාමෙන්ස් අරගෙන එතන තියෙන මයික්‍රෝවේව්ස් වල කුක් කරගෙන තනියම හදාගෙන කන්න තියෙන තැනක්. අපි මේක ගොඩක් කොරියන් ඩ්‍රාමාස් වල දැකලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම හරිම ලස්සන යුනික් එක්ස්පීරියන්ස් එකක් වුණා අපිට. මේ විදිහේ අවුට්ඩෝර් සීටින් අරේන්ජ්මන්ට් එකක් තමයි මෙතන තියෙන්නේ. මෙතන ඉඳලා ලස්සනට Han River වීව් එකක් පේනවා. ඉතින් මේ විදිහට තමයි අපේ ගර්ල්ස් ට්‍රිප් එකේ පළවෙනි දවස සෝල් වල ගත වුණේ.